For the very first episode of Unisnap Heroes, we have come to Nainamadama, Wennappuwa, miles away from the heart of Colombo, to speak to a talented hidden hero, Sampath Thamel, who has achieved so much in his life while conquering so many obstacles too. He has faced countless adversaries from certain individuals and distinguished organizations. It was immensely disappointing to hear during our conversations with him that he was even discriminated by a world-renowned airline company for his fragile condition. So Sampath, what's your story? Right, my name is Sampath Thamel, and my village is Nainamadama. And if I tell about my school time, actually I went to St. Mary's College, Nainamadama, then Josephus College, Wennappuwa. So after my A-levels, I got the opportunity to follow up my degree in the University of Wayamba in Applied Sciences Faculty. My main subject stream is Electronics and Computer Science. So after my graduates, I start to follow my Master of Philosophy at University of Moratuwa. It takes something like 2 months to complete my MPhil. So after that, I hope to follow my PhD. If I tell about myself, I like to do inventions. I have several awards and few patents locally. And if I tell about my special condition, actually, when I was 13 years old, I was fall down from a tree, and since that time, I faced my difficulties, especially functioning in both my hands and legs. And as a result of that, it directly affect for my education. For attending classes and referring libraries and other sources. So actual life is, it was a challenge, but I have at the self-confidence to face those challenges. So that's it. Brief about my story. Now, Sampath, you have come so far with regards to your education. You are now in your final stages of your master's. So, what has inspired you to come this far, and what created your passion in the engineering sector? Yeah, since my childhood, I was interested about providing solutions for day-to-day activities. When someone, my father, mother needed some assistance, I tried to find solutions for there. So actually I implemented in electronics most of the time and mechanical engineering. And in my childhood, I spent a lot of time building circuits and studied about the electronic equipments and toys and something like that. So day by day, I gather my knowledge from such persons. And so after that, I thought that I need to follow my degree in electronics. So that's why I selected University of Wayamba. So when I got the opportunity to follow my degree, that was the education system that I was looking for. In currently available, school time, they just give the lessons, and we just have to memorize those things and do the exams, other things. But in university studies, the aim is that we can study about ourselves, and we can get the knowledge by ourselves rather than copied and pasting the exams. So I think when I studied about my graduate studies in University of Wayamba, it gave me inspiration to do research in special electronics and computer science. So I think that was the critical point, the turning point in my life to work in the passion for my related to inventions, I think. Okay, so how about after your bachelor's, what have you done? Yeah, during my bachelor's also, I have applied for several patents, and after my degree, I have worked with several projects, and the degree program is just for help for my about to lift my career, and still I'm doing inventions for the problem that scientists have not touched. And my future ambition also is to develop some kind of supporting devices for the disabled persons, and that's my future target. Sampath, tell me a little bit more about your inventions.
Yeah, there are a lot of inventions, but in this case, I would like to tell you about a brief discussion about four inventions. The first one is called a guiding device for blind people. Actually, it's a substitute device for the white cane. You know that blind people use a white cane for their mobility usage, but in crowded places, they can't use that the white cane, because it can collide with people, and it is allowed to use more than hip level, because it can collide with people, it can touch with the head. And also blind people don't have method to identify the colors of objects, especially when they are selecting color from the dress. So as a solution, I develop new inventions. It means that the blind person can identify the objects without colliding with them, and it will convey to the user by using a vibration. So the blind person can detect that object by using it's called a sonar sensor. And so there's another section for that device called the collider detection method. So when the device is placed on the dress, the device will automatically detect that color and convey the color to the user. So by using that device, the blind person can select their dresses. And that innovation I got the patent in local. And the other innovation is called the headlight dimming device. It's for to control the headlights of vehicles. You know that when vehicles come towards each other in the night, the headlight on the front vehicle can cause difficulty with the other driver. So in order to overcome those issues, I have developed solutions. By using that solution, the both headlights can be dim automatically until they pass each other. And the other invention is called the rail gate control system. Actually, it's a group project. The other member name is Dion Lanth, and it's actually high safety project, because in that device there are two separate parts to control the operation. So if one gate fails, the other will automatically detect that error and take the necessary steps to minimize that error. So the people who are crossing the rail gates can keep their trust on the machine, because it's something like AI design. So people don't worry about this, whether the system is working or not. It has a high reliability, and when considered about the technicians, the system will automatically acknowledge the technicians if there is any kind of error. And using a data logger that it can use for the investigation for the causes for the accidents. The other project is called the sewing machine monitoring system. Actually, it is designed for jockey machines, and normally jockey machine don't have a method to get the information about the machine history, run time and other errors. So by using this system, especially for garment sectors, they can they can manage a database about the sewing machine operation. So it will give more benefit for that garment sectors. So those are the main invention that I have got several awards, and for all inventions I got local patents, and I have several awards in national and international as well. Yeah, that's about the brief discussion about inventions. So now you mentioned that these are only some of the actually projects and researches that you've done. So what about the others? Around how many others are there? Yeah, there are something up to 10 inventions, I think. When I study about my graduate studies, I have developed especially related to robotics, and some kind of rovers and some kind of land following robotics and some robo arms, something like that. And there are some system called secure system for BTS. BTS mean that in telecommunication industry they use base transceive stations, and for that I developed a solution when I was working in Itselat, and that was another invention. So there are some inventions that still I'm doing. So yeah, that's a brief discussion about that. Once you have obviously got patent rights and awards and certificates for these inventions, who helped you to achieve these dreams? Yeah, so if for example, if I said that if I earn 100 rupees, I think if I share those with the other people, I get only 10 rupees, because the remaining 90 rupees should share with others, because I mean that
I mean, my parents, my teachers, I'm special in the university, and my brothers and sisters all support for doing this, you know, especially for finding financial supports and everything. So actually I'm doing with the support from there, otherwise I will not in the position that doing this kind of research, because it actually I need more financial support, especially for developing this kind of inventions, because when we develop inventions, there are some trial and errors methods, so sometimes we have to waste money. But without the support from others, especially from my family, I am not in position to do this kind of inventions. So I have to thank for all the support so they have already given for me. Sampath, tell me a little bit more about your hobbies and your interests. Yeah, actually my hobby and also my profession is doing inventions. I mean that for a normal person, something there may be other something hobbies like reading books or something like watching TV, something like that. But for me, thinking about inventions and thinking about problems and those things give me a such kind of a happiness for me. So that's why I tell you that I don't have enough. I don't have a separate hobby for my life, and my hobby and the fashion is also the same. I think that's the the secret of my I think success in my life, I think, because if I have another hobby, I should dedicate my time for that. So rather than dedicate time for that, I think it gives me some kind of more time to work with my inventions and find solutions for their problems. Yeah. Sampath, then godak minisunta role model kenek inna. Oata kohomada? Mage jeevithaye mata ehema role model kenek vishesha kenek naha. Ithin mata umana une mata ona vidiyata hasena man kemathi aakarayata mata thawa kenekuta me follow karanawata wada mata ma aakara ananthaya hadana thama kemathak thibbe. ආසාව උත්පාය ඉතින් කවදා හරි මටත් රෝල් මොඩල් කෙනෙක් වෙන්න පුළුවන් වුණා නම් තව කාට හරි කියන එක. ඉතින් මම ගොඩාක් දුරට දැන් ඒ කාරණාව දැන් කතා කරත් මගේ මුල් අවස්ථාවේදී මම ගොඩාක් දුරට නිදහසේ මට කැමති විදිහට තමයි හැසිරුණේ. ඉතින් ඒක නිසා මම හිතනවා මේ තත්ත්ව නිර්මාණය වෙන්න ප්‍රධාන එක හේතුවක් තමයි තව කෙනෙක්ව අනුගමනය කරනවට වඩා තමන්ට කැමති විදිහට හැසිරෙන්න ගන්නේ ඒ විදිහට නිර්මාණය කරන එක වුණා කියලා මම ගොඩක් ඒදරි විශ්වාස කරා. Sampath, ප්‍රශ්නත් එක්ක දිනු වෙන ලෝකයේ ඔයා හිතන විදිහට ලොකුම ප්‍රශ්නේ මොකද්ද? ඒත් එක්කම ඒ ප්‍රශ්නෙට ඔයා හිතන විදිහට පිළිතුර මොකද්ද? දැන් ඒගේ පිළිතුර ප්‍රශ්නෙට උත්තර දෙද්දී විශේෂයෙන් ලංකාව කරකට ගත්තාම ලංකාවේ පවතින අධ්‍යාපන ක්‍රමවේදය තුළ බිහි කරන උත්සාහ කරන්නේ සාමාන්‍යයෙන් විශේෂ හැකියාවක් නැති සාමාන්‍ය විදිහට කටයුතු කරන සාමාන්‍ය පුද්ගලයන් මම විශ්වාස කරන්නේ මේ අධ්‍යාපනයේ තුළ පෞරුෂ වර්ධනයක් හෝ ආකල්පය වර්ධනයක් වෙන්නේ නැහැ කියන එකට හොඳම උදාහරණ තමයි දැන් මෑත කාලේ ගොඩක් සිදීනාම දැන් සමහර අපොස සාමාන්‍ය විභාග අස්මත්ත්‍යත ගොඩක් කටි සිදීනේ හානි කරගන්නේ ඒකට ඒ ජීවිත වටනකමත් අඩු තැන එක තේරෙන්නේ ඉතින් ඒ වගේ දෙයක් අධ්‍යාපන ක්‍රමවේදය තුළ හරියට පැහැදිලි කරන්න පෞරුෂ වර්ධනය කියන එක කරා නම් අභියෝග වලට මුහුණ දෙන්නේ කොහොමද කියන එක පුහුණු කරන්න මම හිතන්නේ ගොඩක් අයගේ ජීවිතේ වෙනස් වෙන්න තිබා දැන් උදාහරණයක් විදිහට මගේ ජීවිතය ගත්තාමත් මම හිතන්නේ මම ජීවිතයේ විද්‍යාවෙන් ගොඩක් ප්‍රශ්න මූණ දීලා තියෙන සාමාන්‍ය කෙනෙකුට වඩා සාමාන්‍ය කෙනෙකුට කරන්න බැරි වලදී මට කරන්න පුළුවන් ගොඩක් දේ මට කරන්න බෑ. නමුත් එහෙමයි කියලා මම ජීවිතේ අතරබග නතර වෙන්න උත්සාහ කරෙත් නෑ. මම එහෙමයි කියලා මම ගෙදර කාමරයක කොට වෙන්න උත්සාහ කරෙත් නෑ. ඉතින් මට ආස වුණා ජීවිතේ ජය ගන්න. ඉතින් මම ඒකට මූණ දුන්නා. ඉතින් මේ අවස්ථාවේදී මගේ ආභාවිතාත්තේ මම පාවිච්චි කර ආශිර්වාදයක් විදියට දැන් සාමාන්‍ය පුද්ගලයෙක් ගත්තාම එයාට කල හැකි ක්‍රියාකාරක ගොඩාක් තියෙන දැන් අපි උදාහරණයක් ඉදිරියට ගත්තොත් මල්ල කීරයකට අවශ්‍ය කරන ශක්ති සම්පන්න දෙපා අවශ්‍ය වෙන්නේ සාමාන්‍ය පුද්ගලයෙකුට. ඒ වගේම බොක්සිං ඉඩයක වගේට අවශ්‍ය වෙන ශක්තිමත් දෙයක් අවශ්‍ය වෙන්නේ සාමාන්‍ය පුද්ගලයෙකුට. මුත් අපි හැමෝම ගත්තාම සාමාන්‍ය පුද්ගලයෙක් ගත්තාම එයාට ගොඩාක් දේවල් කරන්න පුළුවන්. දැන් විශේෂ අවස්ථා සහිත පුද්ගලයෙක් වුණාම එයාට කරන්න පුළුවන් පරාසය ගොඩක් පටුයි. එයාට තෝරා ගැනීමට අවශ්‍ය කරන ඔප්ෂන්ස් නේ එයා යන්න දෙන එක මාර්ගයක එයා මාර්ගය වැටෙනත් එයා දන්නා මේ මාර්ග ලැබුට විතර එසාට යන්න පුළුවන් ඒ නිසා එයා වෙන කරන්න උපරිම කැපීම කිරීම කරනවා. ඉතින් සාමාන්‍ය පුද්ගලෙක් වුණාම සමහර දැකලා ඇති ඒගොල්ලෝ අවුරුදු 20ක් 25ක් විතර යනකම් ගලන්ට හරි
ෆිල්ඩක් තෝරගන්න බෑගොල්ලෝ වටේ කරගෙන කරගල තමයි අවසානදී තෝරේ. ඒතොර ඒගොල්ලන් ජීවිතේ ගොඩක් කාලයක නාස්තික ලිවරේ. ඉතින් මගේ ජීවිතේ මට එහෙම නාස්තික කරන කාලයක් තිබෙත් නෑ, මට තෝරගන්න මාර්ග තිබෙත් නෑ. ඉතින් මට තේරුණා මගේ ජීවිතේ සටහන් කරන්න හොඳ මාර්ගෙ මෙන්න මේකයි කියලා. ඉතින් ඒකට අනුව මගේ විශේෂ අවස්ථාව මම ආශිර්වාදයක් කරගෙන ඉතින් කතකට මම මේ තත්ත්වයට ඉන්න ප්‍රධාන හේතුව ඒක. අපි මොන දේ කතා කරත් ඉතින් ඒක ආශිර්වාදයක් කරගෙන මගේ ජීවිතේ මුහුණ දුන්නා මිසක ඉතින් ඒ වගේ පෞරුෂයක් හෝ ඒ වගේ ආකල්ප වෙනසක් අපිට අපේ තියෙන අධ්‍යාපන ක්‍රමවේද තුල පාසල් සසුන් ගැතුල කියන්නේ ඒගොල්ලන්ට ඒ දෙන්න පුළුවන් නම් ඉතින් අපි වගේ අපිට වඩා හොඳ කට්ටි බිහි වෙනුත් පවතින තත්ත්ව තුළ ඒ වගේ දෙයක් ඒක හීනයක් විතරයි. ඉතින් අනාගතය දවසක බලාපොරොත්තු වෙනා මේ ක්‍රමවේද වෙනස් වෙයි කියලා. සම්පත් විශේෂ හැකියාවන් සහිත දරුවන්ව තවත් දිවිගන්වන්න ඒ දරුවන්ගේ දෙමාපියන්ට වාට මොන හරි කියන දෙයක් තියෙනවද? ඔබ දැන් අර පැහැදිලි කරපු විදිහට වචනය පැහැදිලි කළ තියෙන විශේෂ හැකියාවන් සහිත පුද්ගලයෙක් කියන එක. ඉතින් දෙමාපියන් මම කියන්න තියෙන දැන් හැම පුද්ගලයෙක්ම සුවිශේෂී ගැටලුව තියෙන පවතින සමාජ ක්‍රමයේ අධ්‍යාපන ක්‍රමයේ තුළ හැමතිස්සෙම සමාජය බලාපොරොත්තු වෙන්නේ වෛද්‍යවරු එහෙම දෙංචරන් විතරයි. ඉතින් ඉතින් එහාට කලාකරුවන් සංගීතයේදී කියනකම් සමාජය බලාපොරොත්තු වෙන්නේ ඒක විශේෂයෙන් දෙමාපියන් ගත්තත් ඒගොල්ලෝ බලාපොරොත්තු වෙන්නේ ඒක. නමුත් උදාහරණයක් විදිහට ගොඩක් අවස්ථා ඇති දැන් වෛද්‍යවරු ඉන්න නොවුණු නමුත් අර ජීවිතය ගොඩක් ජයගත්ත ගොඩක් අය මේ ලෝකේ ගොඩක් කට්ටිය ඉන්නවා. ඉතින් ඒගොල්ලන් ගත්තාම ඒගොල්ලන්ගේ විශේෂත්වය වන්නේ ඒගොල්ලන් කැමති ක්ෂේත්‍රයකට ඒගොල්ලන්ට යොමෙන් ඒගොල්ලන්ගේ පවුල් පසුම ඇත්තේ උපකාරලා. ඉතින් මම මේකෙදි කියන්නේ දැන් විශේෂ හැකියාව සහිත දරුවන්ගේ දෙමාපියන් මම කියන්නේ ඒගොල්ලන්ට ඇත්ත විශේෂ හැකියාවක් තියෙනවා. දෙමාපියන්ගේ ආකල්පය මත තමයි ඒගොල්ලන්ගේ හැකියාව දෙමාපිය අඳුනගන්නේ. දෙමාපියන්ට ඒක අඳුනගන්න පුළුවන්කමක් තියෙනවා. ඒ කියන්නේ ඒගොල්ලන්ට ඒ තරම් පෞරුෂයක් තියෙනවා දෙමාපියන්ට. ඒගොල්ලන්ට පුළුවන් ඒ පුද්ගලයාව ලෝකේ විශිෂ්ට පුද්ගලෙක් කරන්න. ඉතින් මම ගොඩක් ආරාධනා කරන දේ දෙමාපියන්ට විශේෂ හැකියාවක් සහිත පුද්ගලයන් කියන එක සමාජයෙන් කොන් වුණත් දෙමාපියන්ට පෞරුෂයක් තිබිය යුතුයි. ඒ වගේ අයට සමාජයේ මුහුණ දෙන්නත් ඒගොල්ලන්ගේ ඒ අවශ්‍ය කරන මාර්ගගෙන යන්න මඟ පෙන්වීමට උපකාර කරන්නත් ඒගොල්ලන්ට ලොකු වාක්‍ය මතේ තියෙන වාක්‍ය මිශ්‍ර කරා නම් අනාගතයේදී දරුවා පවුලටත් ලෝකෙටත් ලොකු වටිනා පුද්ගලෙක් වෙයි කියලා මම විශ්වාස කරනවා. සම්පත් දැන් රටේ අනාගත පරපුරට සහ ඔයා වගේම අත්හදා බැලීම් කරන්න කැමති අයට ඔයාට දෙන්න තියෙන උපදෙස මොකද්ද? මම කියන්න කැමති දැන් අභියෝග මූලදී තමන් පිළිබඳව ලොකු ආත්ම විශ්වාසයක් තිබිය යුතුයි. විශේෂයෙන් නව නිර්මාණ කරුවෙකුට බඩදෙන උපදෙස් තමයි නව නිර්මාණයක් කියන එකට. ඇත්තටම ඒ පරාසය ගත්තම ඉතා විශාලයි. අපි කුඩා ඉදිකට්ටේ සිට රොකට් තාක්ෂණ දක්වා ගත්තම ඒ තාක්ෂණ ගොඩක් පරාසය විශාල වුණත් අර නව නිර්මාණයක් කියන එක අදහස ඇත්තටම ජීවිතයේ තියෙන ප්‍රශ්න සරල ප්‍රශ්න විසඳුම් ලබා දීමක්. ඉතින් ඉන්වෙන්ෂන් එකක් කරන එක අදහස් කරන්නේ නැහැ. අපි හැමදේම අධ්‍යයනය කරලා එතකොට ලොකු අධ්‍යාපන සුසුකම් තිබිය යුතුයි කියන එක. ඉතින් අර අපිට ජීවිතයේ ප්‍රශ්නයකට අවශ්‍යක විසඳු හරියාකාර තේරුම් එන ඊට පස්සේ ඒ තෝරා ගන්න ප්‍රශ්නයෙන් අපිට ගොඩක් අයට පැහැදිලි කොටසකට විසඳුමක් ලබා දෙන්න පුළුවන් නම් ඒ වෙනි ගොඩක් කැප වෙන්න පුළුවන් නම් මම හිතනවා නව නිර්මාණ කරුවෙක් විදිහට ඒක තමයි මම හිතන්නේ තිබිය යුතු විශේෂාංග මේ ලක්ෂණ මම දකින විදිහට. සම්පත් අන්තිමට ඔයාගේ අනාගත බලාපොරොත්තු මොනවාද? ඔව් ඇත්තටම දැන් මගේ අනාගත බලාපොරොත්තු වෙලා තියෙන්නේ ඇත්තට විද්‍යාඥයෙක් වෙන එක. ඒකෙත් දැන් මම ගොඩක් උනන්දුලා තිබ්බ ඇත්තටම රොබෝට් තාක්ෂ සම්බන්ධයෙන් ඒ ක්ෂේත්‍රයට. නමුත් අර කාලත් එක්කදී මට තේරුණා දැන් ඉන්වෙන්ෂන්ස් කියන එක ගත්තම ගොඩාක් දුරට ලෝකේ එනවා. විශේෂයෙන් ලාභේ ප්‍රමුඛ කරගෙන ගොඩක් නිර්මාණ වෙනවා. ඉතින් ඒකෙදී අර ගොඩක් ටාගට් වෙන ගෲප් එක තමයි සාමාන්‍ය පුද්ගලයන්. ඉතින් මම වැඩ කරගෙනදී මට තේරෙච්ච එකම දේ තමයි දැන් විශේෂ අවස්ථා සහිත පුද්ගලයන් සඳහා ගොඩක් උපකරණ නිර්මාණ ගොඩක් අඩුයි. ඉතින් මම කාලත් එක්ක මම වගේ ක්ෂේත්‍රය වෙනස් කරගත්ත මම මගේ ඉදිරි අනාගතයේදී ගොඩක් උපකරණ නිර්මාණ කරන බලාපොරොත්තුවෙන් ඉන්න විශේෂ අවස්ථා සහිත පුද්ගලයන්ගේ ජීවිත ගොඩක් සරල කරන්න. ඉතින් මගේ අනාගත බලාපොරොත්තුව තමයි විශේෂයෙන් දැන් විශේෂ අවස්ථා සහිත පුද්ගලයන්ට අවශ්‍ය කරන කස්ටමයිස් ප්‍රොඩක්ට්ස් ඒගොල්ලන්ගේ අවස්ථාවට අනුව ලෝකෙ දැනට නැති තමන් ස්වාධීන පුද්ගලයක් කරන්න පුළුවන් නිර්මාණ බිහි කරන එක තමයි මගේ අනාගත බලාපොරොත්තුව. සම්පතින් මෙතන තියෙනවා වල ලැබිලා තියෙන සම්මාන ගොඩක්. ඉතින් ඒක ගැන අපිට පොඩි විස්තරයක් කියන්න. ඔව් මේ තියෙනවා 2012 දී ශ්‍රී ලංකා නූපන් කරන් කමිසම විසින් ලබා දෙච්ච සම්මානයක්. ඊට අමතරව 2014 ජාතික නව නිර්මාණකරුවා විදියට ලැබුණු සම්මානය සහ 2015 වසරේ ශ්‍රී ශ්‍රාන්ති
ජිනීවා නුවර පැවති ඉතරක ලැබීජ ජයග්‍රහණයට අමතරව 2019 වර්ෂයේ කැනඩාවේ ටොරන්ටෝ නුවර පැවති තරගයෙන් ලබාගත් සම්මාන මේ සියල්ල මෙතන තියෙනවා. හොඳයි. තව පොඩි විස්තරයක් දුන්නොත් ඒ කියන්නේ මොන ඔයාගේ මොන ඉන්වෙන්ෂන්ස් වලටද මේ සම්මාන හම්බුනේ? මම ඉදිරිපත් කර එකක් ආරක්ෂිත දුම්රිය රේල් ගේට්ටු පද්ධතියක්. ඊට අමතරව අන්ධබුද්ධියන් සඳහා මඟ පෙන්වීමේ උපකරණයක්. එතකොට ඔයා හිතන විදිහට ඉන්වෙන්ෂන් එකක් සහ ස්ටාර්ටප් එකක් පටන් ගන්න ශ්‍රී ලංකාවේ ඉංග්‍රීසි කියන භාෂාව අනිවාර්යද අත්‍යවශ්‍යද? මොකද්ද ඔයාගේ ගැන තියෙන ඔපිනියන් එක? ඔතන ඇත්තට මේ කාරණය ගැන පැහැදිලි කරලා දෙවිෂය සලකන ඕන. අපි විෂයපතයක් දැන් උදාහරණයක් විදිහට තාක්ෂණ සම්බන්ධ විද්‍යාව, ගණිතය ඒ වගේ සම්බන්ධ විෂයන් වලදී ඇත්තටම ඉංග්‍රීසි කියන අත්‍යවශ්‍යම දෙයක්. ඒක නැතුව අපිට ඉදිරි නිර්මාණ කටයුතු හෝ ව්‍යාපාර කටයුතු වලදී ඒක ලොකු බාධාක් වෙනවා. දැන් සාමාන්‍යයෙන් අපේ ශ්‍රී ලංකාවට අනන්‍ය වෙච්ච ආකාරයට සම්බන්ධ විෂයන් වලදී ඒක ඇත්තම අත්‍යවශ්‍ය නැහැ. දැන් උදාහරණයක් විදිහට කිව්වොතින් දැන් ගණිතය සම්බන්ධ විෂයන් වලදී ඒ සම්බන්ධ පොත් එහෙම ලියන්නේ ගොඩක් පිටරටයි. ඒකට අපි සිංහල භාෂාව ඉගෙනගෙන එයාගේ පොතක් පරිහරණය කරනවා කියන්නේ ඇත්තට කරන්න බෑ. ඒක නිසා තමයි දැන් විශ්වවිද්‍යාල පද්ධතිය තුළ ඉංග්‍රීසි කියන එක පාවිච්චි කරන්නේ. ඉතින් ඒක ඒ එකත් එක මම විශ්වාස කරන එකම දේ තමයි මූලික මට්ටමේ නිර්මාණයක ඉඳලා ඉහළ මට්ටමේ නිර්මාණයකට යද්දී ඉංග්‍රීසි භාෂාව කියන එක අත්‍යවශ්‍යයි. ඒ වගේම දැන් ව්‍යාපාරයක් තුළදී මූලික මට්ටමේදී අපි ව්‍යාපාරය ආරම්භ කරනවා නම් නව නිර්මාණ කාර්යයක් විදිහට ඉංග්‍රීසි අත්‍යවශ්‍ය නොවුනත් ඉදිරියේදී ඒක අත්‍යවශ්‍ය වෙනවා. ඉතින් අපි සිංහල භාෂාවට අධිකත්කමක් දෙන වගේම ඊටත් එහා සමාන අධිකත්කමක් ඉංග්‍රීසි භාෂාවට දිය යුතු අනාගත ආයෝජනයක් ලෙස. සම්පත්, එතකොට දැන් කියමු තවත් ළමයෙක් ඉන්නවා මේ වගේ ඉන්වෙන්ෂන්ස් කළා. ඒ වුණාට එයාට ඉංග්‍රීසි භාෂාවත් එච්චර හුරු නැහැ. ඒ කියන්නේ එතකොට ඔයා කියන්නේ ඒ ළමයාට මේ තරම් දියුණුවටපත් වෙන්න බැරි වෙයිද කොහොමද? නෑ, මම දැන් කලින් පැහැදිලි කර ආකාරය දැන් මූලික මට්ටම නිර්මාණයකදී සහ මූලික මට්ටමේ දැනුමකදී දැනට සිංහල භාවිතා කරව අපිට අධ්‍යයනය කටයුතු කරන්න පුළුවන්. නමුත් දැන් ඒ මට්ටමේ ඉඳලා අපි ඉදිරියට ගමන් කිරීමේදී අපිට තාක්ෂණික ගැටළු වලට උත්තර හොයාගන්න ගියාම ලංකාවේ තියෙන භාෂාවත් එක්ක අපිට බෑ ඒ ප්‍රශ්න වලට පැහැදිලි උත්තරක් හොයන්න. විශේෂයෙන් ලංකාවේ පරීක්ෂණ සිදුවන්නේ නැහැ. ඒ පරීක්ෂණ සිදුවත් ඒ වාර්තා කරන්න පළ කරන්නේ ඉංග්‍රීසි භාෂාවෙන්. ඒ නිසා අර මූලික මට්ටමේ පසු ඒ අවශ්‍ය කරන අඩතාලම් දාගත්තෙන් පස්සේ ඉදිරි අධ්‍යාපන කටයුතු දෙස නැත්නම් ඉදිරි නිර්මාණ කටයුතු දෙස ඉංග්‍රීසි භාෂාව අත්‍යවශ්‍ය. මොකද ඒක එක්තරා විදිහක අභියෝගයක් වුණත් මම හිතනවා නව නිර්මාණ කාර්යයකට පුද්ගලයෙකුට ඒක ලොකු දෙයක් වෙන එකක් නැහැ කියලා උත්සාහ කරුවොත් ඉතින් ඉංග්‍රීසි භාෂාව කියන එක ඉදිරියේදී කරන ලොකු ආයෝජනයක් ඉදිරියට ඉගෙන ගැනීම අත්‍යවශ්‍යයි කියලා මම කියන නමුත් අර මූලික මට්ට නිර්මාණයකදී ඒක අත්‍යවශ්‍ය නැහැ. ඒක හරහා පුළුවන් අපිට අපේ මව භාෂාවෙන් ඉදිරි කටයුතු කරගෙන යන්න. නමුත් අර අනාගත ආයෝජනයක් ලෙස මම හිතන ඉංග්‍රීසි භාෂාව ඉතා වැදගත් කියලා. සම්පත්, දැන් ඔයා කැනඩා ගිහිල්ලා තියෙනවා, ස්විට්සර්ලන්ඩ් ගිහිල්ලා තියෙනවා, ඒ රටවල් වල යුනිවර්සිටීස් සහ ඒ ළමයින්ට තියෙන ෆැසිලිටීස් ඔයා දැකලා තියෙනවා. එතකොට ලංකාවේ නව නිපැයුම් කරුවෙක්ටයි පිටරටක නව නිපැයුම් කරුවෙක්ටයි තියෙන සපෝට් එක ගැන කතා කරොත් එහෙම මොකක්ද ඔයාලා හිතන්නේ? ඔව්, දැන් පිටරට සහ ලංකාවේ රටවල් දෙක අපි සංසන්දනය කරත් ඇත්තට මේ නව නිපැයුම් කර ලබා දෙන පාසුක සම්බන්ධ ලොකු ගැප් එකක් තියෙනවා. දැන් මේකෙදි විශේෂයෙන් සඳහන් කරන ශ්‍රී ලංකා නව නිපැයුම් කරන කමිසම ඒගොල්ල ඒ යටතේ තමයි මට මෙච්චර ජයග්‍රහණ කොටස ලබා ගන්න පුළුවන් වුණේ. නමුත් දැන් නව නිර්මාණකරුවෙක් විදිහට අපි රජ්‍ය මීඩියා තව ලොකු ගොඩක් දේවල් බලාපොරොත්තු විශේෂයෙන් තාක්ෂණික සම්බන්ධ දේවල් උපකරණ මිලදී ගැනීමේ දිසා එයාට වේදන් කිරීමේදී අවශ්‍ය කරන මුල්‍ය පාසුකම් තාස් තාක්ෂණය තමයි ලංකාව තුළ නැහැ. ඉතින් නව නිපැයුම්කරුවෙක් විදිහට අපි ඒ වෙන ලොකු මහන්සියක් ලොකු කාලයක් යොදවනවා ඒ උපකරණ ලබා ගැනීම. නමුත් පිටරටකද සාමාන්‍ය නව නිර්මාණකරුවෙකුට ඊට වඩා ගොඩක් ආකාරයට පහසුකම් තියෙනවා. නමුත් ඒක එකත් එක්තරා විදිහකට නව නිර්මාණකරුවෙකුට අභියෝගුණත් මම විශ්වාස කරා මට පුළුවන් හැකියම් උපරින් මම ඒක අභියෝගයක ජයගෙන තියෙනවා කියලා. ඉතින් අනාගතයේදී මම විශ්වාස කරනවා නව නිපැයුම්කරුවෙකුට ශ්‍රී ලංකා රජයම විසින් මීට වඩා යමුක්සේ අවධානය යොමු කරයි කියලා. අනිත් කාරණේ තමයි දැන් මොකක්කෝ කාරණයකින් ශ්‍රී ලංකා නව නිපැයුම්කරුවන් කමිසම හෝ ශ්‍රී ලංකා රජය මගින් නව නිපැයුම්කරුවෙකුට මීට වඩා තව පොඩ්ඩක් අවධානය යොමු කරලා මුල්‍යම ඇතුලින් උදව් කරන්න පුළුවන් නම් මම හිතනවා ඒක රටේ සංවර්ධනයට සජීවම බලපායි කියලා. ඉස්රායල්ගේ රටක් ගත්තාම ඒ රටක් ගොඩාක් දුරට දියුණුලා තියෙන්නේ ඒ රටේ සුදු නව නිර්මාණවල. ඉතින් ඒ වගේ ආර්ථිකයකට අපිට යන්න පුළුවන් රජ්‍ය හරහා අපිට මේ සම්බන්ධව තව උදව් උපකාර ලැබෙනවා. ඒක තමයි මම විශ්වාස කරන්නේ රජයෙන් වීතු දෙය කියලා.
සම්පතිතිවාට ගොඩක් ස්තුතියි වගේ වටනා කාලේ Unisnap Heroes segment එකට වෙන් කරාට ඒත් එක්කම ඔයාගේ අනාගත බලාපොරොත්තු සියල්ලක්ම සාර්ථක වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ඔව් ඇත්තම ඔයගලත් බොහොම ස්තුතියි මාව මේ ඔයගලන්ට සම්බන්ධ කරගත්තට බොහොම ස්තුතියි.